අවදානම. ඒ කියන්නේ මේ ව්‍යවස්ථා සංශෝධන නිසා අනිත් ජනාධිපතිවරයාට යන්න ඕන ඔබටත් යන්න. මම යන්න ලෑස්ති මිනිහෙක්. මම මේවවල වාඩි වෙන්න බලාගෙන ආපු මිනිහෙක් නෙමෙයි. ඒ වගේම මම මේ වෙනස කිරීම සඳහා අවදානම ගන්න ලෑස්ති මිනිහෙක්. වෙනසක් මම හිතන්නේ නැහැ සිද්ධ වෙයි කියලා. අවදානමකින් තොරව වෙනසක් හැම විටම සිද්ධ වෙන්නේ අවදානමක් දරාගෙන. මුද උදාහරණ කියන පාස්කු පරීක්ෂණේ. පාස්කු පරීක්ෂණේ දියත් කරලා තිබෙන්නේ බුද්ධියංශට. මගේ ආරක්ෂාවට වක් කියන්නේ තෝ. මම පරීක්ෂණ යනවා. ඒ තුල ජීවිත අවදානම් පවතින බව මම දන්නවා. නමුත් අවදානම දරා ගන්න නැතුව වෙනසක් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ නැහැ. ඒ නිසා මම අවදානම ගන්න සූදානම්. මේ රටේ ජනතාව වෙනුවෙන් කියලා මම විශ්වාස කරනවා. ඒ අවදානම හැමුවේ මගේ තනතුරු හිමි වෙනවා නම් ඒවා ඉතා හොඳින් බාරගෙන මට පිටත් වෙලා යන්න ලෑස්ති. ඒකට මම සූදානම්. මේ ජනාධිපතිතුමා ප්‍රමුඛ ආණ්ඩුව මේ රටට පෙන්නනවා නීතිය කියන්නේ පාලකයාගේ කැමැත්ත බව ක්‍රියාවෙන්. නීතිය කියන්නේ පාලකයාගේ කැමැත්ත බව ක්‍රියාවෙන්ම පෙන්නනවා. මොකද සමහර අය ප්‍රසිද්ධිය කියලා තියෙනවා මම සමාජ මාධ්‍යයේ දැක්වා අපිට ඕන තීන්දුව දෙන්න නම් මේ සූරසේන විනිශ්චයකාරතුමා ඉන්න ඕනේ කියනවා වගේ අදහස් ප්‍රකාශ වෙනවා අපි දැක්කා. වරප්‍රසාද කියන එක සීමාව කොතනද? කොතනද වරප්‍රසාද කියන සීමාව තිබෙන්නේ? තමන් විසින්ම තෝරාගත්තු කෙනෙක් අනාගතයේ සීජේ පුටුවේ වාඩි වෙන්න ඕන කියලා පෙළ ගැස්වීම වරප්‍රසාදයක් නොවෙන්නේ කෙසේද? එහෙම කරපු ඉතිහාසයක් තිබුණා. තමන්ම තෝරා ගන්නවා කෙනෙක් එයා කොහොමද මුල් පිටුවට ගියන්නේ? ඒතකොට ඒවත් තනි පුද්ගලයේ කේන්ද්‍ර කරගත්තු වරප්‍රසාද. තව කෙනෙකුට අර්ථකථනය කරන්න පුළුවන්. ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුම් ප්‍රමාණය 11 ඉඳන් 17 දක්වා වැඩි කරනවා. අභියාචනාධිකරණය 12 ඉඳන් 20 දක්වා වැඩි කරනවා. ඒ නිසා තමන්ම තෝරාගත්තු කණ්ඩායමක් ශ්‍රේෂ්ඨාධිකරණ ගෙන්වීම සහ අභියාචනාධිකරණ ගෙන්වීම ඉලක්ක කරගෙන මේක කරාද? ඒ නිසා මම හිතනවා අපි අධිකරණ ශ්‍රේෂ්ඨ ඇති කරන හැම වෙනසක්ම වරප්‍රසාදයක් හෝ තව කෙනෙකුට කරන අනිසි බලපෑමක් ලෙස අර්ථකථනය කළ හැකියි. එහෙම කිසිවක් නැති වෙයි කියලා මම විශ්වාස කරනවා. නැත කාලේ සිද්ධ වෙච්ච වෙනස්කම් ටික බැලුවොත් නේද? 11,17 දක්වා වැඩි කරනකොට එතන අර්ථකථනය කරන්න පුළුවන්. මේ Taman තෝරාගත්තු 6 දිනක් ඉන්නවා. 6 දිනා ගේන්න තමයි මේ හදලා තියෙන්නේ කියලා. දැන් ශ්‍රේෂ්ඨාධිකරණය ඇතුලේ කරන ඕනෑම වෙනස්කම. ඒක වැටුප් වැඩි කිරීමේ සිට නැත්නම් වාහන බලපත්‍රයක් ලබා දීම දක්වාම වරප්‍රසාද ලෙස අර්ථකථනය කරන්න පුළුවන්. ඉතින් මම උපරිම උත්සාහ කරා මේක තනි පුද්ගලයේ කේන්ද්‍ර කරගත්තු වරප්‍රසාදයක් නොවන විදිහට කරන්නේ කොහොමද? ඒ නිසා මේක වරප්‍රසාදයක් සලකන්නේ මේක සලකන්නේ අධිකරණයේ මේ තියෙන తত্ত্বය තව තත්වයකට ගෙනියන අධිකරණ පද්ධතියම තියෙන තත්වයේ සිට තව තත්වයකට පරිවර්තනය කිරීම. ඒක වරප්‍රසාද ලෙස මා සලකන්නේ නැහැ කෙනෙකුට ඉලක්ක කරන. ඊට පස්සේ එනවා ඇයි එහෙමනම් තව අය ගියා එයාට කලින් කරන්න තිබුණා නේද? දැන් මේක කරන ඕනෑම මොහොතකදී ඊට පෙර දිනක් කෙනෙකුත් විශ්‍රාම යන්න පුළුවන්. මේක කරාට පසුව තව කෙනෙකුට මේ වාසිය ලැබෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ කවදාවත් සිද්ධ වෙන්නේ නෙවෙයි. ඒ නිසා මොකද මේක කොයි වෙලාව හරි කරනවා නම් ඒ වෙනකොට කට්ටියක් විශ්‍රාම ගිල්ල තිබෙනවා. ඒ වෙනකොට කට්ටියක් විශ්‍රාම වයසට ආසන්න වෙලා තිබෙනවා. ඒක මේ අධිකරණ පද්ධතිය ඕනෑම මොහොතක පවතින එකක්. ඒ නිසා ඒක අර අනිසි වරප්‍රසාදයට සමාර්ථ කතරේ කරන්නේ නැහැ. කණ්ඩායමකට අනිසි බලපෑමක් ලෙස සමාර්ථ කතරේ කරන්නේ නැහැ. ආණ්ඩු ව්‍යවස්ථාව තුල මම කිසිසේත්ම මාගේ විධායක බලය හෝ අපි සතුව තිබෙන බලයක් ආණ්ඩු ව්‍යවස්ථාවෙන් ඔබට පාවිච්චි කරන්න උපයෝග කරගන්නේ නැහැ. ඒක නිශ්චිත කරුණක්ම තමයි ඒක මම ඔබට කියන්නම්. මේක තා පැහැදිලි කරගන්න. පාස්කු නඩුව තියෙනවා. පාස්කු නඩුවේ තියෙන චෝදනා 23000ක් තියෙනවා. සාක්ෂිකරු 3000ක් ඉන්නවා. ඒ ත්‍රිපුද්ගල මහාධිකරණයේ අද මහාධිකරණ වල ඉන්න ඉහළම විනිසුරුව තමයි ඒ ත්‍රිපුද්ගල මහාධිකරණ නියෝජනය කරන්නේ. එතකොට ඔහුට තමයි ඊළඟ ඔබතුමාලා කියන පරිදිම ඔහුට තමයි ඊළඟ අභියාචනාධිකරණයට යෑම අවස්ථාව තිබෙන්නේ. මම හොයලා බලපුවම මේ නඩුව අවසන් දිරියේ තියෙන්නේ. ඒක සමාජයේ යුක්තිය පිළිබඳව විශාල අපේක්ෂාවකින් පෙළෙන නඩුවක්. ඒක අපි කවුරුත් දන්න එකක් ඒක. ඒ නිසා මගේ අපේක්ෂාවක් තිබුණා එතුමා. එහෙනම් එතුමා අපි අභියෝජනාධිකරණයට පත් කරන්න ඕන. ඔබතුමාලා දන්නවා එහෙමනම් ඒ නඩුවට වෙන බලපෑම මොකක්ද කියලා. එතුමා පත් නොකර හිටියොත් එතුමාට වෙන බලපෑම එතුමා විශේෂ නඩුවක වාඩි වීම එතුමාට අසාධාරණ ලක්වීම කරුණක්ද කියලා මම කල්පනා කරා. අන්න ඒක තමයි බලපෑම. ඊළඟ ඇයි එහෙනම් අභියෝජනාධිකරණයෙන් ඇයි ශ්‍රේෂ්ඨාධිකරණයට බලපෑම ඇති නොවෙන්නේ කියලා. මම එකත් ගෙනල්ලා බැලුවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ ක්‍රමානුකූලව ප්‍රමාණය අඩු වෙමින් තිබෙනවා. අභියාචනාධිකරණය තමයි ගැටලුව මතුවලා තියෙනවා. මේ දෙක අතර සංසන්දනය කරලා බැලුවා. ඒ නිසා අභියාචනාධිකරණයෙන් කණ්ඩායමක් අභියාචනාධිකරණයේ හිස්ව තබාගෙන ශ්‍රේෂ්ඨාධිකරණයට ගෙන යාම නුසුදුසු කියලා මම කල්පනා කරනවා. ජනතා විමුක්ති පෙරමුණ ඒ දවස්වල කිව්වා ගරු මන්ත්‍රීතුමනි ඒ කාලේ කිව්වා නීතිය කියන්නේ මේ මෙතන ඉස්සරහා වාඩි වෙලා කිව්වේ
නීතිය කියන්නේ පාලකයාගේ කැමැත්ත කිව්වා. දැන් අද එයාලම ඒක පෙරටත් වඩා හොඳට ක්‍රියාත්මක කරලා පෙන්නනවා නීතිය කියන්නේ පාලකයාගේ කැමැත්ත කියලා. මේ වෙනකොට මාස 7කට වඩා වැඩි කාලයක් ඉහළ උසාවි දෙකක පුරප්පාඩු පිරවිය යුතුව තියෙනවා. ඒ නිසා කිසිදු මයිතාවංකව කියන්නේ මම පුද්ගලයෙක් යනත් එක් බලාගෙන පුද්ගලයෙක් සුදුසුකම් ලබන තික් බලාගෙන මේ පුරප්පාඩු තියාගෙන හිටියා නෙවෙයි. මේ පුරප්පාඩු තිබෙන්නේ සමාජයේ විශාල අවදානට යොමු වුණු පාස්කු නඩුව පිළිබඳ අවසන් මතක ආදත් වාර්තා වෙලා තිබුණා. ඒත් ඉක්මනින් මේක අවසන් කළ හැකි කියන වාර්තා පළ වෙලා තිබුණා. ඒකට ඒ සාධාරණත්වයට ඉටු කිරීම අරමුණු විතරයි මට තිබුණා. මම හිතනවා ඒක තමයි අධිකරණ ස්වාධීනත්වය පිළිබඳ තියෙන හොඳම නිදර්ශනයක් කියලා මම හිතනවා. යුක්තිය පිළිබඳ අපේක්ෂා කරන මිනිසුන්ගේ අපේක්ෂාවට තියෙන හොඳම සහතිකයක් කියලා මම හිතනවා. මට ඕනම් පාස්කු නඩුව කඩා වැටෙන්න දීලා දාන්න තිබුණා. සාක්ෂිකරු චෝදනා 23ක් සාක්ෂිකරු 3000. කවුද ඊළඟ මේ නඩුව කවුද වෙලා යන්නේ කවදද යුක්තිය දෙන්නේ මිනිසුන්ට? ඒක තමයි ඒක පිළිබඳ තිබුණේ. නමුත් ඒක විසින් යම් කෙනෙකුට සාධාරණයක් ඉටු කිරීම වෙනුවෙන් යම් අයට අසාධාරණයක් සිදු වෙන බව මම දන්නා. ඒක සාපේක්ෂයි. එයාගේ අසාධාරණ පිළි අරගෙන අනිත් අයට සාධාරණ ඉටු කළ තිබුණාද? ඒක සාපේක්ෂයිනේ. හැබැයි අභියාචනාධිකරණය තමයි ගැටලුව තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයට වඩා. ඒක මම කල්පනා කරා. යුක්තිය ඉටු වෙන්න ඕනකම තියෙන්නේ නඩුව පවරලා නඩුව ඉක්මනින් විභාග කිරීමද නඩුව පැවරීම දක්වා එන ගමනද? ඒකත් වැදගත් ඔබතුමා කිව්ව පරිදි. එහෙනම් පළමු කොටම අපේ විමර්ශන ක්‍රියාවලිය ශක්තිමත් වෙන්න ඕන. අද අල්ලස්සෝ දූෂණ කොමිසම සභාව තිබෙන්නේ කොළඹ එකක තැනක විතරයි. ඕන තැනක සිද්ධ වෙන අල්ලස් චෝදනාවක් මෙතෙන් අරගෙන එන්න ඕන. මම අපේක්ෂා කරනවා අල්ලස් කොමිසම සාකා කාර්යාල 24ක් රට පුරා අරින්න. ඒකට නිලධාරීන් 373 දෙනෙක් බඳවාගෙන දැන් අවසර ලබා දීලා තිබෙනවා. ඒ වගේම සාමාන්‍ය රාජ්‍ය සේවක වැටුප් තලයට වඩා ඉහළ වැටුප් තලයක එම විමර්ශන නිලධාරීන් පත් කරන්න මම මැනේජ්මන්ට් කමිටුව මේ දෙපාර්තමේන්තුව එක්ක කතා කරලා අවසර ලබා දුන්නා. හොඳ සැලරි එක තියන්න ඕන මේ විමර්ශන නිලධාරීන්. මොකද අල්ලස් කොමිසමේ ක්‍රියාවලිය ශක්තිමත් කරන්න ඕන විමර්ශන සභාව. ඒක අපි පිළිගන්නවා. ඊළඟ පොලිස් දෙපාර්තමේන්තුව 1,02,000ක් අපේ කාඩර් එකේ ඉන්න පොලිසිය අද පොලිසිය ඉන්නේ 72000යි. ඒකෙනුත් 4000කට ආසන්න ප්‍රමාණයක් ඒගොල්ලෝ මෙඩිකල් දාලා අර යුනිෆෝම් රාජකාරිවල යෙදෙන්න තු ඉන්නවා. ඒතකොට 1,02,000ක වැඩ කරන්නේ 68000. මේකෙන් තමයි අපි මේ පරීක්ෂණ විමර්ශන ගැන කාර්යභාරය ඉටු කරන්න අපේක්ෂා කරන්නේ. ලංකාවේ රාජකාරි වෙලාවේදී වැඩිපුරම මේ ගින් තියෙන පොලිස් නිලධාරීන්. ගිය අවුරුද්දේ රාජකාරි වෙලාවේදී 1100ක් පොලිස් නිලධාරීන් මිය ගොස් තිබෙනවා. උන් පැය 18 20 වැඩ කරනවා. ඒ නිසාම පොලිසියට අලුතින් 10000ක් බඳවා ගන්න. ඔවුන්ට අවශ්‍ය නැ ඔගේ යුනිෆෝම් එක පවා වෙනස් කරන්න. ඔවුන්ට අවශ්‍ය නැ තාක්ෂණික උපකරණ ලබා දෙන්න. ක්‍රියාල සියල්ල කරමින් තිබෙනවා. මොකද අපි අවශ්‍ය විමර්ශනයේ ශක්තිමත් වෙන්න ඕන. වැඩිපුරම කාලය අපේ මා දැකලා තියෙනවා විමර්ශන සඳහා යන කාලය විශාල කාලයක්. මොකද මේ ඇවිල්ලා තියෙන පැමිණිලි ප්‍රමාණය විමර්ශනය කරන්න පිටි විමර්ශන ආයතන ශක්තිමත් කරනවා. ඊළඟ විමර්ශනය සඳහා සහාය දෙන්න සහ නඩු කිරීම සඳහා නීතිපති දෙපාර්තමේන්තුව. ඇත්තටම නීතිපති දෙපාර්තමේන්තුව ප්‍රශ්නයක් තියෙනවා. දක්ෂ අධ්‍යක්ෂින් සහිත නීති නිලධාරීන් දාලා යනවා. අපි දැනට 50ක් බඳවා ගන්න අවසර ලබා දීලා තිබෙනවා. 50ක් බඳවා ගන්න අවසර ලබා දීලා තිබෙනවා. ඒ වගේම ඔහුගේ උසස් වීම් ක්‍රියාවලියේ තියෙන දෝෂයක්. ඒක පිළිබඳව අපේ මතුමා සාකච්ඡා පටන් අරන් තිබෙනවා මේ උසස් වීම් ක්‍රියාවලිය වෙනස් කරන්න. ඒ වගේම උන්ට යම් දීමනාවක් විශේෂයෙන්ම කෝපරේටර් සමාගම් නඩු කරපුවම උන්ට දීමනාවක් ලැබෙනවා. ඒ දීමනාව වැඩි කරන්න ඕන කියලා මම තීරණය කිව්වා. ඔවුන් ඉතාමත් හොඳ යහපත් වැටුප් තලයක තියන්නේ නැතුව හොඳ නීති නිලධාරියෙක් අපිට නීතිපති දෙපාර්තමේන්තුව පැත්තෙන් හදා ගන්න පුළුවන්කමක් ඇතින්නේ නැහැ. ඒතර ඒකට තව දාන්න යොමු කරලා තියෙනවා. ඒකට පූර්ව අධිකරණයට එන්න පෙර පූර්ව වැඩ කටයුතු ටික සූදානම් කරනවා. ඊළඟ අධිකරණය මොකද්ද මුහුණ දුන්නේ? අධිකරණයට මම විශ්වාස කරනවා මේ ව්‍යවස්ථා සංශෝධනය ප්‍රමාදයි කියලා. මේ ව්‍යවස්ථා සංශෝධනය සිද්ධ වෙන සිදුවනේ 20 වෙනි සංශෝධනයට සමාන්තරව කියලා මම හිතනවා. 20 වෙනි සංශෝධනයේදී ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවම් ප්‍රමාණය 11 ඉඳන් 17 දක්වා වැඩි කරනකොට අභියාචනාධිකරණ විනිසුරුවම් ප්‍රමාණය 12 ඉඳන් 20 දක්වා වැඩි කරනකොට අපි නිකන් තාර්කික නිකන් උපකල්පනයක් කරොත් ශ්‍රේෂ්ඨාධිකරණේ විනිසුරුවන් 6 දෙනාම අපි අභියාචනාධිකරණයෙන් පත් වුණා කියලා උපකල්පනය කරොත් අභියාචනාධිකරණේ හිස්තැන් 6ක් ඇති වෙනවා. අලුතින් ඇති වුණු 8ක් තියෙනවා. 12 ඉඳන් 20 නිසා. ඉතින් 14ක්. එතකොට අභියාචනාධිකරණේ හිටියේ 12යි. හැබැයි අභියාචනාධිකරණේ 12 වගේ ඊටත් වඩා වැඩි ගුණයක් 14 දිනක් නීතිපති දෙපාර්තමේන්තුවෙන් පත් වෙනවා කියන එකට පැත්තකින් තිබ්බොත් උපකල්පනය කරමු. 14 දිනක්ම අභියාචනාධිකරණයට පත් වෙනවා. 12ක් තිබුණා අභියාචනාධිකරණේ. ඒ 12 දෙනා හිටියේ. 12 දෙනාගෙන් 6 දෙනෙක් කියොත් ශ්‍රේෂ්ඨාධිකරණයට. එතන ඉතුරු වෙන 6 දෙනයි 20 දෙනා බවට පත් වෙන 14 දෙනෙක්ම අලුතින් පත් වෙන්න ඕන. මම හිතනවා ඒ වෙලාවේදී මේ සංශෝධන විය යුතු එක කියලා. ඒ වෙලාවේ තමයි අධ්‍යක්ෂින් සහිත කණ්ඩායම රඳවගෙන මේ වැඩි කිරීම කරන්න තිබුණා කියලා හිතනවා. නමුත් ඒක සිද්ධ වුණේ නැහැ. ඒක පසු එක. ඒ නිසා අධිකරණ පද්ධතිය යම් අධ්‍යක්ෂින් සහිත ඔබතුමා කියන කාර්ය 65ද
60ද සමහර අය නඩු තීන්දුව ලියන්නේ ඔක්කොම මම පිළිගන්නවා. හැබැයි ලියන කෙනා තෝරලා විතරක් මේක දෙන්න බැහැනේ. ඒක තමයි අනිසි වරප්‍රසාද. අනිසි මැදිහත් වීම. නඩු තීන්දුවක් නිසි පරිදි ලියන කෙනා තෝරලා ලබා දෙනවා නම්. ඒක තෝරන්නේ කවුද? ඒ තෝරන කෙනා මතයි කරන්දා පවතිනවද නැද්ද? ඒ නිසා මම කල්පනා කරන්නේ මේක කලි ඔබතුමාට මම පක්ෂපාතී. මොකක් කරේ ඇගීම් කරයක් බලලා ඒ ඇගීම් ක්‍රමය අනුව මේක දෙන්න පුළුවන් වඩාත් යෝග්‍යයි කියලා මම හිතනවා. හැබැයි ඒ ඇගීම් ක්‍රමය කිසිසේත්ම ස්වාධීනත්වයේ ආරක්ෂා වෙන්න මම හිතන්නේ නැහැ. ඒ නිසා තමයි කල්පනා කරේ මුළු පද්ධතියම ඇති කරන වෙනසකින් තමයි මේ තත්ත්වය ඇති කරන්න ඕන කියලා.